Hi guys, අද ඔයගොල්ලෝ එකතු වෙන්නේ සෙනුකෝ පික්සියා චැනල් එකත් එක්ක. ඔයගොල්ලන් ගෙවල් වල වඳුරුන්ගෙන් ප්‍රශ්න තියද, රිලවුන්ගෙන් ප්‍රශ්න තියද, අපි ඒකට විසඳුමක් විදියට තිය හදන්නේ ඇල්කොහොල් ගන් එකක්. අපිට මේක ෆයර් කරනකොට ඇල්කොහොල් ගන් එකකින් සැනිටයිසර් දාලා ෆයර් කරනකොට වඳුරෝ බය වෙලා යනවා. ඒක අර බය වෙලා. ඒක අපි හදමු ගයිස්. අපි ඕන අමු ඩ්‍රයිවර් ටික පෙන්නන්නම් ගයිස්. ගයිස් දැන් අපි ඕන අමු ඩ්‍රයිවර් ටිකක් කියන්නම්. අපි එකයි අඟල් එකයි භාගේ PVC බට කෑල්ලකුයි. ඊට පස්සේ අපිට ඕනේ රේඩියස් එකක් අඟල් එකයි භාගේ. මෙතනට භාගේ රේඩියස් එකක් ඕනේ. ඊට පස්සේ අපිට ඕනේ ත්‍රෙඩ් මේක එකක් ත්‍රෙඩ් මේක සොකට් ත්‍රෙඩ් සොකට් එකක් ඕනේ ගයිස්. අපි මේක ත්‍රෙඩ් සොකට් එකට අර ත්‍රෙඩ් කප් එකක් කියන්නේ මේකට අපි හදමු ගයිස්. ඉස්සෙල්ලම අපිට මේකට ගම් එකකුත් ඕනේ ගයිස්. මේකත් තියලා මේක අර ගෑස් කුකර් ලයිටර් එකක් ඕනේ. ඒක බටේ ලයිටර් එක ඔක්කොම අයින් කරලා බට තියෙනවනේ ඒ ලයිටර් එකත් අයින් ලයිටර් කෑල්ලත් අයින් කරලා මේ තියෙන පය වෙන කෑල්ල ඒ වයර් දෙකයි මේ කෑල්ල විතරයි ඕනේ ගයිස්. අපි මේක ටේප් ගහලා හදාගෙන තියෙන ඒක පැත්තකින් තියලා අපිට ඒක පැත්තකින් තියමු. ඉස්සෙල්ලා PVC වලින් වැඩේ කරන්නේ. අපි හදාගමු ගයිස් PVC වලින් මේ ඇල්කොහොල් ගන් එක. දැන් ගයිස් මේක අපි අලව ගමු ගයිස්. ගම් එක පොඩ්ඩක් අරගෙන ගයිස්. අරගෙන මේකෙන් ගම් චුට්ටක් අරන් මේ තියෙන මේ බටේ මේ එක සොකට් එක තියෙන පැත්තට මේ පැත්ත හයි කරගමු. ඊට පස්සේ රිඩියුස් එක මේ පැත්තට හයි කරමු. හයි කරගමු ගයිස්. හොඳට ගම් ගා ගන්න ඕනේ ගයිස්. ගයිස් දැන් අපි මේ මේක අලව ගමු ගයිස්. හොඳට ගම් ගා ගන්න ඕනේ ගයිස්. හොඳට ගාගෙන මේ බටේත් ගාගමු ගයිස්. ගයිස් දැන් අපි මේක අලව ගමු ගයිස්. මෙන්න මෙහෙම අලව ගන්න තියෙන ගයිස්. පොඩ්ඩක් තද කරගන්න ඕනේ ගයිස්. ඒකත් තද කරගත්තා ගයිස්. දැන් අපි මේ රිඩියුස් එක අලව ගමු ගයිස්. දැන් ගයිස් රිඩියුස් එකත් අලව ගමු. හොඳට ගම් ගාන්න ඕනේ ගයිස්. අරක වගේම ගම් ගාලා ගම්. පොඩ්ඩක් ගම් ගන්න ඕනේ ගයිස්. ගයිස් බටේත් ගාගමු ගම් ටිකක්. දාගෙන ගයිස් මේක වහගෙන මේ රිඩියුස් එක මේ අලව ගමු ගයිස්. පොඩ්ඩක් අර කොච්චි යනවා අපේ පැත්තේ ඒක ගණන් ගන්න එපා ගයිස්. මේ රිඩියුස් එක මෙහෙම අලවගෙන ඉවරයි ගයිස්. දැන් ගයිස් අපි මේ රිඩියුස් එකයි ත්‍රෙඩ් සොකට් එක අපි අලවගෙන තියෙන ගයිස්. මේ බලා ගන්න ගයිස්. අපි මෙතනින් හිලකුත් යොදාගත්ත ගයිස්. ඒක අපි අන්තිමට පෙන්නන්නම්. තව පොඩ්ඩකින් මේක අපි ඊට පස්සේ මේ තියෙන ත්‍රෙඩ් කැප් එක කියලා මේකට කියන්නේ ගයිස්. මේක ඊට පස්සේ මෙතනට තියෙන්නේ මේ තියෙන ත්‍රෙඩ්, මෙන්න ත්‍රෙඩ් කප් එක මෙතන ත්‍රෙඩ් තියෙන්නේ. මේක ත්‍රෙඩ් මේක වහන්න තියෙන එහෙම. මේක වහගන්න නැතුව පොඩ්ඩක් තියලා තියමු ගයිස්. ඊට පස්සේ අපි මෙතනට භාගයේ බටයක් ඕනේ. ඕන තරම් පොඩ්ඩක් මෙච්චරක් විතර දිග භාගයේ බටයක් ගමු. භාගයේ බටේ අලව ගමු දැන්. අපි රෙඩ් කප් එකෙන් වහගමු ගයිස්. මේ තියෙන අපි දැන් මේක වහගෙන දැන් ගයිස් මේකට අපි මේ භාග එකක් තියෙන්නේ. ඒ භාගයේ බටයක් හයි කරගමු ගයිස්. මෙච්චර ගොඩක්ම දිග වෙන්න ඕනේ නෑ. අලව ගමු ගයිස්. දැන් අපි බටේ අලවගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගයිස්. ගයිස් දැන් අපි මේක අලවගෙන ඉවරයි මේ බටේ. මෙතෙන් අර PVC අලවන ගම් එකෙන් අලවලා තියෙන්නේ. අපි මෙතනටත් හැන්ඩල් එකක් අල්ලලා තියෙන්නේ ගයිස්. දැන් අපි කරන්න තියෙන්නේ මේක. මේ තියෙන එක ලයිටරේ. මෙතන මේ තියෙන්නේ ගයිස්, මේ තියෙන්නේ ඔයගොල්ලෝ මෙන්න මෙහෙම කරගන්න ගයිස්. පේනවත් දන්නේ නෑ ගයිස්. ඔයගොල්ලෝ මෙහෙම කරගෙන මේ හිලට බස්සලා ගෑවෙන්නේ නැති වෙන්න ඕනේ ගයිස්. මේ මේ අර මේ මේ තියෙන කම්බි දෙක ගෑවෙන දෙකට කම්බි දෙක ගෑවෙන්නේ නැතුව හිලට බස්සලා ගයිස්. දැන් අපි මේක අලවගෙන මෙතනින් අලවගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගයිස්. ග්ලූ ගන් එකකින් අලවගෙන ඔයගොල්ලන්ට පෙන්නන්නම්. ගයිස් දැන් අපි මෙතන පොඩ්ඩක් අලව ගමු ගයිස්. අපි ග්ලූ ගන් එක දැන් උණු වෙලා තියෙන ගයිස්. දැන් අපි මෙතනින් පොඩ්ඩක් ග්ලූ ගන් ගාගමු ගයිස්. ගයිස් මට මෙතන පොඩ්ඩක් මේ පැත්තේ දාගන්න ඕන ගයිස්. ගාගෙන ගයිස් පෙන්නන්න මෙතනත් ගා ගන්න ඕනේ ගයිස්. ගයිස් දැන් අපි මේක අලවගෙන ඉවරයි ගයිස්. මේ බලන්න ගයිස්, මේ අලවගෙන ඉවරයි ගයිස්. මේ දැන් මෙතන අර මෙතන වයරයක් තියෙනවා ගයිස්. ෆයර් කරනකොට මෙතනින් පොඩි අර අතට දැනෙන ෆයර් එක පොඩි දැනෙනවා. ඒ ගයිස් දැන් අපි මේක ඉවරයි ගයිස්. මේකේ ඔක්කොම සම්පූර්ණ වැඩ ඉවරයි. ඔයගොල්ලෝ දන්නවනේ කොල්ලෝ කට්ටිය දන්නවනේ මේක පොඩ්ඩක් පේන්ට් කරලා සරසලා මේක පොඩ්ඩක් මේවා කරලා දන්නවනේ ගයිස්. ඒක අපි කරලා ඒව කරලා අපි මේ හදිස්සියේනේ අපි වීඩියෝ දාන්න පටන් ගත්තා ගයිස්. ඒක නිසා අපි දැන් මේක ඔයගොල්ලන්ට මේ කරලා වෙන්නන්න අපි ගයිස් මේ කප් එකේ තියෙන ගයිස් මේ තියෙන ට්‍රෙඩ් කප් එක, ට්‍රෙඩ් කප් එක දාලා මෙතන වහගෙන ගයිස්. ගයිස් වටේ පිටේ සද්දය ගණන් ගන්න එපා ගයිස්. දැන් බලාගන්න ගයිස් මේ හදලා ඉවරයි ගයිස්. මේ බලන්න ගයිස් මෙතනින් අපි මේ ගන් එකෙන් මෙහෙම ෆයර් කරනකොට මෙතනින් ඇතුලේ අර පොඩි ගින්දර ඇල්කොහොල් අපි සැනිටයිසර් මෙතනින් දාලා මේ කප් එක ඇරලා සැනිටයිසර් දාලා මෙතනින් ඊට පස්සේ මේ තියෙන වයර් දෙකක් එතනින් ෆයර් එකක් වෙනකොට මෙතනින් අර ඇතුලේ තියෙන මේක පියන වහලා තිබ්බොත් මෙතන පීඩනය හැදිලා මේ කඩාගෙන යනවා මේක දිගේ. ඊට පස්සේ මේ ටිප් බෝල දාන්න පුළුවන්, මේ ඕන දෙයක් දාන්න පුළුවන්, මේ ඕන දෙයක් බලා ගන්න ගයිස්. අපි ඔයගොල්ලන්ට දැන් පෙන්නන්නම් අපි මේක වැඩ කරන විදිය දැන් ගයිස් පෙන්නන්නම් දැන්. අපි මේක අපි මේක අපි ෆයර් කරලා බලමු ගයිස්. අපි මේ අපි මේ අරගෙන ගයිස්. ගයිස් වටේ පිටේ සද්ද අහන්න එක ගණන් ගන්න එපා ගයිස්. අපි දැන් මේක සැනිටයිසර් ටිකක් දාගමු ගයිස්. ග්ලූ දාගන්න ගයිස්. මේක පැත්තකට තියලා. ග්ලූ දාගමු ගයිස්. පොඩ්ඩක් තද කරගන්න ඕනේ ගයිස්. තද කරගෙන අපි මේකට කොළ කූරයක් දාගෙන තියෙන ගයිස්. දැන් අපි ෆයර් කරමු. ඔන්න ගයිස් බලන්න. ගයිස් ඔයගොල්ලෝ දැක්කනේ ගයිස් අපි මේක ෆයර් කරලා ඇල්කොහොල් ගන් එක හැදුවා. ඊට පස්සේ ෆයර් කරා අපි ඒ ගන් එක ෆයර් කරලා ගයිස් මේ බලන්න ගයිස් මේක බලන්න ඇල්කොහොල් ගන් එක ගයිස්. ඔයගොල්ලොත් හදන්න ගයිස් මේ වගේ එකක්. අද අපි වීඩියෝ එක අවසන් කරමු. ෂෙයා කරන්න, මේ ෂෙයා කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඔයාලට තියෙන අදහස කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්. අද අපි වීඩියෝ එක අවසන් කරලා බයි..